මගේ ලෝකය කඩා වැටුණාම, මට මොකක්වත් නොපෙනුනාම, හඬවල් අතර අඳුරේ මැද ඔයා ඒ මගේ ජීවිතේ ආලෝකය. මගේ නිහඬ වීම් බර ඔයා දරාගත්තා, කිසිම දෙයක් ආපසු නොඉල්ලලා. මගේ අඳුරු දවස්වල ඔයයි මට ධෛර්යය දුන්නේ. ඔයා හැමදාම මගේ ළඟ, සියල්ල බිඳ වැටෙන වෙලාවට මම මගේ මඟ අහිමි වුණාම, මම කවුද කියලා නොදන්න වෙලාවට ඔයා හැමදාම මාව තබා ගන්නවා, මාව නැගිටවලා තියා ගන්නවා. අද මට හිනා වෙන්න පුළුවන් නම් මේ මම තනියම හිටියේ නැති නිසා. මම සඟවා ගත්ත කඳුළු ඔයා දැක්කා මම හොඳින් කියලා. මම කියද්දි ප්‍රශ්න අහන්නේ නැතුවම ඔයා මගේ අත තදින් අල්ලගත්තා. වචන ගොඩක් ඕනේ නැහැ, ඇත්තටම ළඟ ඉන්න එකයි වැදගත්. ඔයා මට උගන්වලා තියෙනවා වේදනාවත් සත්‍යයක් වෙන්න පුළුවන් කියලා. ඔයා හැමදාම මගේ ළඟ, සියල්ල බිඳ වැටෙන වෙලාවට මම මගේ මඟ අහිමි වුණාම, මම කවුද කියලා නොදන්න වෙලාවට ඔයා හැමදාම මාව තබා ගන්නවා, මාව නැගිටවලා තියා ගන්නවා. අද මට හිනා වෙන්න පුළුවන් නම් මේ මම තනියම හිටියේ නැති නිසා. කවදා හරි ඔයා වැටුනොත් මම නිතරම ඔයා ළඟ ඉන්නවා, ඔයා මට කළා වගේම. මොකද ඔයා හැමදාම මගේ ළඟ, මගේ අහස නීලම වෙලාවේ ජීවිතේ රිදුනාමත් ඔයා මට හුස්ම ගන්න ඉඩ දෙනවා. මමත් ඔයා ළඟ ඉන්නවා හැම පියවරකම, හැම සමු ගැනීමකම. ඔයා වගේ කෙනෙක් මට ලෝකෙට වඩා වටිනයි.